අයිබෝන් හැමෝටම සුපුරුදු විදිහටම අදත් ඔයාලා මේක තුල ඉන්නේ දිල්ෂාන් TG YouTube channel එකත් එක්ක. ඉතින් අද මට එවලා තියෙනවා green line shop හරහා මෙන්න මේ product එක. අතරම මම මේක කලින් unbox කරා. මේක TV box එකක්. අපි සාමාන්‍යයෙන් TV box කියපු ගමන්ම දන්නේ Android TV box එක. ඒ කියන්නේ අපේ සාමාන්‍ය TV එක Android වලට convert කරන ඒ gadget එක ගැන තමයි අපි දන්නේ. හැබැයි මේක TV box එකක් කිව්වට Android TV box එකක් නෙවෙයි. මේක ඇත්තටම TV box එකක්. ඒ කියන්නේ අපේ monitor එක පාවිච්චි කරලා අපිට පුළුවන්කමක් තියෙනවා මේ device එකෙන් TV බලන්න. අපි සාමාන්‍ය ඉදින්දා බලන channels ඔක්කොම මේකෙන් බලන්න පුළුවන්. ඉතින් ඒව ගැන කතා කරන්න කලින් අපි මේක unbox කරලා බලමු අපිට මේකත් එක්ක ලැබිලා තියෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මුලින්ම මේ box එක open කරගන්නවා. ඇත්තටම ගොඩක් හොඳට මේක seal කරලා ඉවලා තිනවා සහ කිසිම damage එකක් වෙලා නැහැ. බාහිරින්වත් අභ්‍යන්තරින්වත් කිසිම ප්‍රශ්නයක් නැති වෙන්න මට මේක ලැබුණා. සහ මට මේක දවස් 8ක් වගේ කාලයක් ඇතුළත ගෙදරටම ගෙන්න ගන්නත් හැකියාව ලැබුණා. ඉතින් මේක අපි මුලින්ම unbox කරගමු. හරි, මේ box එක ඇතුලේ මෙන්න මේ වගේ package එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකත් අපි ඕපන් කරගත්තොත් එහෙම ඒක ඇතුලේ අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. අපි එකින් එක බලමු මේක ඇතුලේ අන්තර්ගත වෙන දේවල් මොනවද කියලා. අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා user manual එක. මේ user manual එකේ සඳහන් වෙනවා මේක පාවිච්චි කරන්නේ කොහොමද කියලා සහ මේකේ සඳහන් වෙනවා LED CTR TV box කියලා. ඉතින් මේකේ languages දෙකකින් අපිට බලා ගන්න පුළුවන් Chinese සහ English වලින්. අපි ඒක පොඩ්ඩක් පැත්තකින් තියාගමු. ඒ වගේම තමයි අපිට ඊළඟට බලා ගන්න පුළුවන් TV box එක. ඒකත් මේ වගේ cover එකකට දාලා තියෙන්නේ. ඉතින් මේක තමයි මම මෙච්චරලා කතා කරපු TV box එක. ඔයාලට මේකේ size එක ගැන idea එකක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට පෙන්වුවොත් එහෙම ගොඩක්ම පොඩි. ඉතින් ඒ වගේම තමයි මේකේ ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි ඊළඟට වෙලොත් එහෙම තවත් මේ වගේ පුංචි පැකේජ් එකක් ඇතුලේ බලා ගන්න පුළුවන්. මේකේ අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ මේ වගේ cables ගොඩක්. මේකේ VGA cables, audio cables තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. බලමු ඒකත් එළියට අරගෙන මේකේ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා VGA cable එකක්. මේක ඇත්තටම VGA cable එකක් කියන්නේ මේක VGA in එකක්. අපිට මේ cable එක පාවිච්චි කරලා අපේ computer එකට මේකේ out එක ලබා දීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි තාත් අපිට ලැබිලා තියෙනවා audio cable එකක්. එහෙම නැත්නම් AUX cable එකක්. මේක දෙපැත්තෙම අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ 3.5 mm jack එක. අපිට මේ හරහා තමයි audio out එක ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඒ වගේම තමයි මේකට remote එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ remote එක අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍ය TV එක දකින්න ලැබෙන හැම option එකම මේ keyboard එක ඇතුළෙත් බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපිට පුළුවන් channels මාරු කරන්න, sound වැඩි කරගන්න, මේකේ menu එකට යන්න, ඒ වගේම mode button එකක්, sleep button එකක් මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. video size එක සකස් කරන්න මේ වගේ ගොඩක් දේවල් ගොඩක් options මේ remote එක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ remote එකට අපිට ඇතුල් කරන්න ඕනේ AAA size එකේ battery දෙකක්. එහෙම ඇතුල් කරාට පස්සේ තමයි ඔයාලට මේක භාවිතා කරන්න හැකියාව ලැබෙන්නේ. ඒ වගේම තමයි අවසාන වශයෙන් අපිට මේ package එක තාත් දෙයක් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේකේ power adapter එක. මේක volt 5ක power adapter එකක්. ඒ වගේම තමයි අපිට අවසාන වශයෙන් මෙන්න මේ වගේ ප්ලාස්ටික් කොටසක් ලැබිලා තියෙනවා. අපි බලමු මේක මොකටද පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් මුලින්ම මේ TV box එක ගැන කතා කරොත් එහෙම මේක බොඩි එක ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ සහ බටන්ස් කීපයක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ පිටිපස්ස සහ කොටසේ මේ වගේ ports කිහිපයක්ම බලා ගන්න පුළුවන්. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් VGA port එක. ඉතින් මෙතනින් දෙන out එක තමයි අපේ monitor එකට දෙන්න පුළුවන් කමක් ලැබෙන්නේ. සහ ඒ වගේම තමයි ඊළඟට VGA in එක බලා ගන්න පුළුවන්. ඒ වගේම audio out එකට අවශ්‍ය කරන ports දෙකම බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ power supply එක connect කරන port එක බලා ගන්න පුළුවන්. සහ ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකට antenna එකක් connect කරන port එක මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මේ device එකේ උඩ කොටස දිහා බලුවොත් එම video සහ audio in එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා ගෙදර තියෙනවා නම් VCD player එකක්, DVD player එකක් සහ ඔයාලා ගෙදර TV එකක් නැත්නම් හෝ ඔයාලට මේ TV එක භාවිතා කරන්න බැරි නම් ඔයාගේ වැඩවලට ඔයාලට පුළුවන් මෙන්න මේ device එක පාවිච්චි කරලා
ඒ DVD player එකේ out එක මෙතෙන්ට connect කරගන්න. එහෙම කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ VGA port එක හරහා ඔයාගේ monitor එකට මේක සම්බන්ධ කරගන්න. එතකොට DVD player එකේ play වෙන දේවල් ඔයාලට ඔයාගේ monitor එක හරහා බලා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි මේ TV box එකේ යට කොටස අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ රබර් වලින් නිර්මාණය කරපු කොටස් 4ක් තියෙනවා. ඔයා මේක යම්කිසි දෙයක් උඩ මෙන්න මේ විදිහට තියනවා නම් ගොඩක් ආරක්ෂාකාරීව සහ මේක ලිස්සන්නේ නැතුව තියාගන්න මෙන්න මේ කොටස් 4 උපකාරී වෙනවා. ඒ වගේම තමයි ඔයාට අවශ්‍ය නම් මේක මෙන්න මේ අතර තියාගන්න. ඒකට තමයි අපිට මේ කලින් ලැබිලා තියෙන ස්ටෑන්ඩ් එක ලැබුණේ. අපිට පුළුවන්කමක් තියෙනවා මෙන්න මේ යට කොටසේ තියෙන ලොක් එක පාවිච්චි කරලා මේ ස්ටෑන්ඩ් එක මේකට කනෙක්ට් කරගන්න. ඉතින් මම ඒක මේ විදිහට සම්බන්ධ කරගන්නම්. හරි. දැන් ඔයාලට පුළුවන් මේක ඕනම දෙයක් උඩ ගොඩක් ලේසියෙන් මෙන්න මෙහෙම තියලා තියන්න. මේක කිසිම විදිහකින් වැටෙන්නේ ඒ දේවල් වලට යොමු. මේ කිසිම විදිහකින් වැටෙන්න බලන්නේ නැහැ. ගොඩක් හොඳට මේක තියලා තියන්න හැකියාව අපිට ලැබිලා තියෙනවා මේ ස්ටෑන්ඩ් එක නිසා. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක ගැන කතා කරද්දී මේක MTV box කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මම කලින් කිව්වා වගේම මේක මට එවලා තියෙන්නේ Green Line Shop හරහා. මොකද්ද මේ Green Line Shop කියන්නේ? මේක ඇත්තටම සාමාන්‍ය අපේ දිනදා දකින e-commerce website එකක් විතරක්ම නෙවෙයි. අපිට මේ site එකට ගියොත් එහම ගොඩක් ලොකු විදුලි උපකරණ බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට TV, fridge, oven මෙන්න මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. සහ යුරෝපීය රටවල් වලට නිර්මාණය කරපු product තමයි මේ site එක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයා මේකෙන් බඩුවක් order කරොත් එහෙම ගොඩක්ම ඉක්මනින් සහ ආරක්ෂිතව ඔයාගේ ගෙදරට ලැබෙනවා. ඒ වගේම තමයි මෙයාලගේ තියෙන තවත් සර්විස් එකක් තමයි ඔයාලට හැකියාවක් වෙනවා Amazon එකේ තියෙන භාණ්ඩයක් ගොඩක්ම ආරක්ෂාකාරීව ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. උදාහරණයක් විදිහට ගත්තොත් එහම ඔයාලට Amazon එකෙන් ප්‍රොඩක්ට් එකක් order කරන්නත් ඕනේ. හැබැයි ඔයාලට බයයි නම් මේක ලැබෙයිද නැද්ද? මෙන්න මේ වගේ දේවල් සැකයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් Green Line Shop භාවිතා කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය කරන Amazon ප්‍රොඩක්ට් එකේ link එක අරගෙන ඇවිල්ලා මෙයාලට submit කරන එක විතරයි. ඊට පස්සේ මෙයාලා මේකට අවශ්‍ය කරන මුළු මුදල ඒ කියන්නේ රුපියල් වලින් මුළු මුදලක් ගෙවනවා. මේ මුදල ගෙවුවට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ භාණ්ඩේ ගෙදරටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මෙයාලගේ numbers තියෙන ඕන වෙලාවක කතා කරන්න පුළුවන්. ඔයාලට සිංහල භාෂාවෙම මේගොල්ලොත් එක්ක ගනුදෙනු කිරීමේ හැකියාව තියෙනවා. අන්න ඒ නිසා Green Line Shop කියන්නේ ගොඩක් විශේෂිත e-commerce website එකක්. ඒ වගේම තමයි Green Line Shop හරහා ඔයාලට කිසිම product එකක් සාමාන්‍ය තැපෑල හරහා එවන්නේ නැහැ. ඔයාලට මේ දේවල් හැම දෙයක්ම ලැබෙන්නේ courier service එකක් කරා. අන්න ඒ නිසා මෙයාලට ඔයාලට shipping charge එකක් ගෙවන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ shipping charge කියන තොරතුරු මේ site එකේ බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදියට ඔයා මොන product එකක් ගෙන්නවත් කිලෝ එකකට අවශ්‍ය කරන shipping charge එක ගෙවන්න ඕනේ. සහ ඔයා product ගොඩාක් ගෙන්නනවා නම් ඔයාට අවශ්‍ය වෙන්නේ කිලෝ එකකට ගෙවන්න විතරයි. ඒ කියන්නේ ඔයාගේ product ටික ඔක්කොම කිලෝ එකකට අඩුයි නම් ඔයාට සිද්ධ වෙන්නේ කිලෝ එකකට අවශ්‍ය කරන ප්‍රමාණය ගෙවන්න විතරයි. ඔයා product 10 15 ගෙන්නවත් ඔයාට පුළුවන්කමක් තියෙනවා එක shipping cost එකකින් මේ හැම දෙයක්ම ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි මේකේ බර අණුව කිලෝ 2 3 මෙන්න මේ විදිහට මේ shipping cost එක වෙනස් වෙනවා. මේ හැම තොරතුරම ඔයාලට බලා ගන්න පුළුවන් greenlineshop.lk කියන වෙබ්සයිට් එකට ගියොත් එහෙම. ඉතින් අපි දැන් කතා කරේ මේ අපිට එවලා තියෙන TV box එක ගැන. අපි බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මේ product එකත් එක්ක මෙන්න මේ වගේ VGA cable එකක් ලැබිලා තිබුණත් අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ මේ හරහා අපේ monitor එකට out එකක් ගන්න. ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ computer එකේ තියෙන VGA cable එක මේකට පාවිච්චි කරන්න. ඉතින් අද මම පෙන්නන්නේ මේක computer එකට සම්බන්ධ කරගන්න විදිහ නෙවෙයි. මේක කොහොමද කෙලින්ම අපේ monitor එකට සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් ඒ නිසා ඔයාලට සිද්ධ වෙනවා දෙපැත්තෙම මෙන්න මේ වගේ පෙනුමක් තියෙන VGA port එකක් ගන්න. සාමාන්‍ය VGA cable එකම තමයි ඔයාලා ගෙදර තියෙන computer එකට පාවිච්චි කරන VGA cable එකම තමයි. මෙන්න මේ වගේ cable එකක් ගත්තට පස්සේ ඔයාලට පුළුවන්කමක් ලැබෙනවා මේකේ තියෙන VGA port එක සහ monitor එකේ තියෙන VGA port එක එකිනෙක සම්බන්ධ කරලා මේක power on කරගන්න. power on කරගන්න නම් ඔයා කරන්න ඕනේ මේකේ තියෙන power supply එක මෙතෙන්ට connect කරගන්න ඕනේ DC 5 volt කියලා සඳහන් කරලා තියෙනවා. එහෙම කරලා මේ power adapter එක සම්බන්ධ කරගන්න ඕනේ power එකට. එහෙම කරාට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ රතු පාට LED එකක් පත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන power button එක පාවිච්චි කරලා මේක power on කරගන්න. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ මේක power on කරගත්තට පස්සේ දැන් ඔයාලට හිතෙන්නේ නැති අයියෝ මේක පැහැදිලි නැහැනේ කියලා. ඇත්තටම ඔයාලට පේනවා ඉතින් මම මේකට කිසිම ඇන්ටනාවක් සම්බන්ධ කරලා නැතුව තමයි මේ විදිහට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් ඇත්තට මං ගාව ඇන්ටනා එකක් තිබුණේ නැහැ. කිසිම ඇන්ටනාවක් නැතුව තමයි ඔයාලට මේ රූප මේ විදිහට බලා ගන්න පුළුවන් ඉන්නේ. මේකේ ඔඩියෝ හොඳට ඇහෙනවා. වීඩියෝත් ඇන්ටනාවක් නැතුව හොඳට බලා ගන්න පුළුවන්. මොකද අපේ සාමාන්‍ය ගෙදර තියෙන TV එකකින් ඇන්ටනාවක් නැතුව කිසිම දෙයක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. හැබැයි මේ device එකේ ඇන්ටනාවක් නැති වුණත් යම් තාක් දුරකට ඕනම දෙයක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේකට ඇන්ටනාවක් කනෙක්ට් කරොත් එහෙම ගොඩක්ම හොඳ quality එකකින් ඔක්කොම channels ටික බලා ගැනීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම තමයි මම ඔයාලට කලින් කියපු විදිහට මේ remote එක භාවිතා කරලා අපිට මේකේ menu එකට යන්න පුළුවන්, tune කරන්න, මේකේ colors හදා ගන්න. මේ වගේ ගොඩක් දේවල් මේ remote එක භාවිතා කරලාත් ඔයාලට කරගැනීමේ හැකියාව තියෙනවා.
ඉතින් කලින් කිව්ව විදිහට මට මේ ප්‍රොඩක්ට් එක එව්වේ green line shop එකෙන්. ඔයාලට පුළුවන් ඔයා කැමති ඕනම විදිහේ device එකක් මිලදී ගන්න green line shop එකට යන්න. ඒ වගේම තමයි ඔයාලට Amazon එක කරා භාණ්ඩයක් ගෙන්න ගන්න අවශ්‍ය නැහැ. ඒකට ඔයාලට පුළුවන් මේ බේනව Amazon කියන බටන් එක ක්ලික් කරලා Amazon එකේ තියෙන ඕනම ප්‍රොඩක්ට් එකක් ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න. ඒ වගේම තමයි ඔයාලට මේකට ගෙවන්න කාඩ් එකක් නැත්නම් ඔයාලට පුළුවන් මේකට easy cash උනත් භාවිත කරන්න. easy cash පාවිච්චි කරලා ඔයාලට මේ මුදල ගෙවන්න පුළුවන්. එහෙම ගෙවුවට පස්සේ දින 10ක් 14ක් වගේ කාලයක් ඇතුළත ඔයාගේ ගෙදරටම ගොඩක්ම ආරක්ෂාකාරීව මේ ප්‍රොඩක්ට් එක ලැබෙනවා. ඒ වගේම තමයි මම මේ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න අවශ්‍ය කරන link එකකුත් යටින් දාන්නම්. සහ green line shop එකේ link එකකුත් යටින් දානවා. සහ යාළුවගේ contact details එක ඔයාලට පුළුවන් යාළුවත් එක්ක කතා කරලා මේ ප්‍රොඩක්ට් එක ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න. ඉතින් මට මේක ගෙන්න ගන්න වියදම් වුණේ රුපියල් 5000ක වගේ මුදලක්. ඉතින් සාමාන්‍ය ටීවී එකක් ගන්න ගියොත් එහෙනම් අපිට 5000කට ටීවී එකක් ගන්න හිතන්නවත් බෑ. හැබැයි ඔයාලට පුළුවන් ඔයාගේ ගෙදර තියෙන මොනිටර් එක පාවිච්චි කරලා මෙන්න මේ වගේ device එකක් පාවිච්චි කරලා ගෙදරදීම ටීවී එකක් හදාගන්න රුපියල් 5000ක් වගේ මුදලකට. ගොඩක් ස්තුතියි වීඩියෝත් එක කරන මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් තමයි මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලගේ phone එකට desktop එකට laptop එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. එහෙනම් ගිහින් එන්න තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.